ඔයා? අන්න ඒකනේ වැඩේ. නෑ එහෙම නෑ කියලා කියන්නේ නෑ. නෑ සාමාන්‍යයෙන් මං කතා කරන්නේ නෑ. අන්න එහෙම තමයි ඉන්න ඕන. ආ මොනවද පුතේ කරන්නේ? ඉස්කෝලේ. ඔය ඉස්කෝලේද යන්නේ? කොන්වෙන්ට් එකට. කෑගල්ල. කෑගල්ලේ කොන්වෙන්ට් එකට. ඒ කියන්නේ අම්මා ගිය ඉස්කෝලේට. ඔව්. ආ හරි. මොනවද ඉගෙන ගන්නෙ? මොන පන්තියේද ඉන්නේ? අට වසරේ. අට වසරේ. සෝ මටත් ඉන්නවා අට වසරේ ඉන්නේ කෙනෙක්. ඔව්. අට වසරේ ඉන්නේ එයත් ඔයා වගේ. එයත් කතා නෑ. පැත්තකට වෙලා වැඩ කරගෙන ඉන්නවා. එහෙම නේද ඔයා? ආ? හරි. මේ එතකොට ස්පෝර්ට්ස් කරනවාද වෙන අතිරේක වැඩ කරනවාද මොනවාද ඔයා කරන්නේ? ස්පෝර්ට්ස් කරනවා ඉන්ඩෝර්. ඉන්ඩෝර් මොනවාද? බැඩ්මින්ටන් චෙස්. ෂා. හොඳයි. ඔයා මොනවාට වැඩියෙන්ම දක්ෂ? මොනවටවත් දක්ෂ නෑ, නිකන් ඉන්න ගමන් කරනවා. මොනවාටවත් දක්ෂ නෑ. මේක කමක් නෑ නේ ඉතින්. එහෙම ඔක්කොමල දක්ෂ වෙන්න ඕනේ නෑ නේ? එහෙම වෙන්න ඕනද? ඕනේ. ඕනේ නෑ නේ. එතකොට ඔයා කැමතිම මොනවා කරන්නේ? මොනවත් කරන්නේ විශේෂ කැමැත්තක් නෑ. විශේෂ කැමැත්තක් නෑ. ආ? ඔයා හරි අවංක එක්කෙනෙක්. ඔයා හරිම ෂෝක් එක්කෙනෙක්. ආ? ඒ කියන්නේ සින්දු කියන්න, නටන්න, විෂයන් වලට මොනවටද ආස? අනේ නෑ, එහෙම මොකුත් ආස නෑ. එහෙම මොකුත් ආස නෑ. එහෙනම් නිකන් ඉන්න දෙනවා නම් හොඳයි. එහෙමද? ඔව්. නෑ, එහෙම වෙන්න බෑ, මොනවාට හරි ආසයි. නේද? මොනවාටද ආසයි? මැත්ස් වලට ආසයි. මම දැනගන්නවා. ඔයාට බෑ කියලා ඔයා නිකන් මට බොරුවට මාව රවට්ටන්න. හැබැයි ඇත්තටම ඔයාට මොකද්ද? පුළුවන්. පුළුවන්. ඔයා තරම් දක්ෂ කෙනෙක් තව නෑනේ ලෝකේ. ඇයි මං එහෙම කියන්නේ? ඔයාට කරන්න පුළුවන් දේවල් මට කරන්න බෑ. මම චෙස් වලට දක්ෂ නෑ. මට බැඩ්මින්ටන් උත් බෑ. මට මැත්ස් උත් බෑ. ඉතින් බලන්න. ඔයා මට වැඩිය දක්ෂ. ඔයා තරම් වටින කෙනෙක් ලෝකේ තවත් ඉන්නවද? නෑ නේ. එහෙනම් ඔයාට මොනවද පුළුවන්? මොනවද පුළුවන්? කරන්න බැරි දෙයක් තියනවද ඔයාට? නෑ. කරන්න බැරි දෙයක්. ඔයාට ඕන දෙයක්.